සුබ දවසක් වෙලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා SL Creator Art YouTube channel එකට. ඉතින් අද Adobe Premiere Pro tutorial එකෙන් කියලා දෙන්නේ කොහොමද මෙන්න මේ වගේ Alvin and the Chipmunk voice එක හදන්නේ කොහොමද කියලා. ඒ වගේම කොහොමද film trailer එකක වගේ නැත්නම් intro video එක වගේ අපේ voice එක deep කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා බලනවා ඉතින් කොහොමද මම මේක කරේ කියලා. මම ඔයාලට පෙන්නේ උදාහරණයක්. ඉතින් අද ටොපික් එක තමයි Alvin and the Chipmunks voice change කරන්නේ මගේ normal voice එක. ඒ වගේම තමයි අපේ සිනමැටික් එකේ ෆිල්ම් ට්‍රේලර් එක වගේ ඉන්ට්‍රෝ වීඩියෝ එක වගේ voice එක change කරගන්න පුළුවන්. සිනමැටික් ලුක් එකක් දෙන්න අපේ voice එක deep කරගන්න. ඉතින් දිගටම ගතුලා යන මේ වීඩියෝ skip නොකර දිගටම වීඩියෝ එක බලන්න. ඉතින් simple method දෙකකින් තමයි කරන්න තියෙන්නේ. එහෙනම් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. මම පසුඳ හෙට්ටිය ආරච්චි. ඉතින් සුපුරුදු පරිදි මම Adobe Premiere Pro CC version එක open කරන් තියෙන්නේ. ඉතින් මේක ඔයාලට කැමති version එකෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ දිග්ගැසෙන නිසා මම timeline එකට audio එකක් සහ video එකක් import කරන් තියෙනවා. ඉතින් මේකට අපිට video එකක් අවශ්‍ය නැහැ. අපිට audio එකක් විතරයි අවශ්‍ය. ඉතින් මම මේ video එක import කරන්න හේතුව තමයි මම default මේ video එක edit කර හිටියේ දෙරුන් Dream Star එකේ ඉසිදි අමරසිංහ කියන නංගිගේ video එක edit කරන අතරතුරේ තමයි මම මේ Alvin and the Chipmunks සහ film වල වගේ cinematic look එකක් දෙන voice එක create කරන්න හිතුනේ. සහ ඒ වගේමයි ඔයාලට මම නැවතත් මතක් කරනවා Adobe Premiere කිසිම දෙයක් ඔයා දන්නව නැත්නම් ඔයාගේ දැනුම බිඳුවේ නම් ඔයාට පුළුවන් Adobe Premiere Pro වල basic ඉඳලා ඒ කියන්නේ මේ interface එක මොකක්ද, කොහොමද වීඩියෝ එක import කරන්නේ, timeline එක කියන්නේ මොකක්ද, effect control කියන්නේ මොකක්ද, අපි preset දාගන්නේ කොහොමද, මේ හැම දෙයක් ගැනම මම කතා කරලා තිනවා. ඉතින් ඔයාලට පුළුවන් description එක බලන්න. නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකේ playlist වලට ගිහිල්ලා Adobe Premiere Pro video editing series එක follow කරන්න. නැත්නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක දකුණු අත පැත්තේ උඩින් card එකක් දිස් වෙයි. ඔයාලට පුළුවන් ඒකෙන් පරණ videos වලට set වෙන්න. ඔයා අනිවාර්යෙන් මුලින් ඉඳලා එන්න. එතකොට ගොඩක් ලීසි ඔයාට මේ Adobe Premiere Pro එක ගැන ඉස්සරහට දිගටම continue කරගෙන යන්න. හරි මම එකටම මම import කරගත්තු voice clip එක select කරගෙන මම යනවා effect window එකට. ඔයාට effect window එක මෙතනින් ඔයාලට බලා ගන්න නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ menu bar එක Windows යන්න. Windows ගිහිල්ලා ඔයාට මෙතන පල්ලෙහා පෙනෙන effect කියලා අන්න එක ටික් එකක් දාලා නැත්නම් ටික් එක දාගෙන ඔයාගේ interface එකට customize කරගන්න. නැත්නම් ඔයාට shortcut එක විදිහට පුළුවන් Shift+7 press කරලා මේ window එක ගන්න. ඒ කොයිම විදිහට දුන්නට පස්සේ ඔයාගේ interface එකේ කොහේ හරි තැනක මේ effect panel එක open වෙනවා. ඊට පස්සේ දැන් ඔයාලට මෙතන පේනවා ඇති effect panel එක search bar එක. මම මෙතන එකපාරක් mouse point එක තියලා මම මෙතන search කරගන්නවා pitch කියලා PITCH කියලා ඊට පස්සේ search කරන්න. search කරාට පස්සේ ඔයාලට පල්ලෙහාම බලා ගන්න පුළුවන් audio effect කියලා. ඒකේ යටතේ තව folder එක open වෙලා තිනවා Obslot audio effect කියලා. ඊට පල්ලෙහාම තමයි අපිට ඕන effect එක බලා ගන්න පුළුවන් pitch shifter කියලා. ඊට පස්සේ මම මේ pitch shifter කියන එක උඩ පාර double click කරනවා. කරාට පස්සේ අපි control panel එක open කරගන්න ඕන. මෙන්න මේ විදිහට මම drop down එක select කරලා ඊට පස්සේ effect control select කරනවා. ඊට පස්සේ මම interface එක මේ customize කරගන්නවා. ඔයාලා මේ video series එක මුලින් ඉඳලා බැලුවා නම් මම මේ customize කරගන්න විදිය ඔයාලා හොඳටම දන්නවා. හරි ඊට පස්සේ මේ effect control panel එක ඔයාගේ interface එකේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන උඩම Windows යන්න. Windows වල මෙතන effect control එක select කරලා නැත්නම් tick එක දාගන්න. ඒ වගේම ඔයාලට shortcut එක විදිහට පුළුවන් shift එකයි number 5 press කරලා මේ effect control panel එක ගන්න. හරි ඊට පස්සේ මම ප්‍රධාන වශයෙන් මගේ audio එක select කරගෙන ඉන්නේ. ඊට පස්සේ මම මෙතන pitch shifter කියන එක ඔයාලට පුළුවන් අදගෙන ඇවිල්ලා මේ effect control panel එකට අතරින්න. නැත්නම් ඔයාලට පුළුවන් මේ pitch shifter එක double click කරන්න ඔයාගේ audio එක select කරගෙන නැත්නම් ඔයාලට පුළුවන් pitch shifter කියන එක අදගෙන ඇවිල්ලා ඔයාගේ audio එක උඩට අතරින්න. ඉතින් ඔයාලට පුළුවන් මේ කැමති විදිහකට ඔයාට ඇඩ් කරගන්න පුළුවන්. දැන් ඔයාලට මෙතන පේනවා pitch shifter කියන effect එක තියෙනවා. ඒකේ යටතේ මෙතන ඔයාලට පේන්න තියෙනවා custom setup කියලා එකක් තියෙනවා. මම මෙතන ඉස්සරහින් තියෙන edit button එක press කරනවා. press කරාට පස්සේ ඔයාලට මේ විදිය බලා ගන්න පුළුවන් clip effects editor කියලා අලුතෙන් window එකක් open වෙනවා. මේ window එකේ තමයි අපිට ප්‍රධාන වශයෙන්ම chipmunk voice එක විදියට change කරන්න තියෙන්නේ. මුලින්ම මගේ audio එක එකපාරක් play කරලා පෙන්නන්නම් ඔයාට. කරන ගමන් ඔයා උඩ බලන්න window එකේ semitone එකේ මම මේ point එක plus පැත්තට ගෙනහිල්ලා පෙන්නන්නම්. සහ ඊට යටින් පේන වෙත ඔයාට sense කියලා option එකක්. මම ඒක minus පැත්තට අරන් ගිහින් පෙන්නන්නම්. මම දැන් මේක play කරන ගමන් පෙන්නන්නම්. මගේ cursor එක මුලටම අරන් ඇවිල්ලා මම enter key එක press කරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති
මේ ඉෆෙක්ට් එක දාලා කොහොමද අපේ වොයිස් එක චේන්ජ් කරගන්නේ චිප්මන්ස්ලා වගේ. ඉතින් ඔයාලට මේ කරන්න තියෙන සෙමිටෝන් එකේ අස්පත්තට රන් යන්න. ඒ වගේ මෙතන සෙන්ස් කියන එකේ මයිනස් පැත්තට අරන් යන්නේ විතරයි. ඉතින් ඔයාලට පුළුවන් කැමති ලෙවල් එක ඔයාගේ ඇඩ්ජස්ට් කරලා බලන්න. ඔයාට සිලෙක්ට් කරන විදිහට මේක චේන්ජ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතන කැමති විදිහ හදාගෙන මේ ක්ලෝස් කරන්න විතරයි තියෙන්නේ. ක්ලෝස් කරගත්ත පස්සේ ඔටෝමැටික් ඒ ඔඩියෝ එකට ඔයා ඇඩ් කරගත්ත ඉෆෙක්ට් එක ඇඩ් වෙනවා. ඉතින් ඒ වගේම පුළුවන් අපිට මේ චිප්මන් වොයිස් එක වගේම අපේ වොයිස් එක තව ටිකක් ඩීප් කරන්න ටිකක් සිනමැටික් විදිහට අපේ වොයිස් එක ගන්න පුළුවන්. ඒකට මම නැවත පිච් ෂිෆ්ට් එකේ එඩිට් කියන බටන් එක ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කරාට පස්සේ පේසිමිටෝනේ තිබ්බි දකුණු පැත්තේ ඔයා වොයිස් එක ඩීප් කරගන්න ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ මේක මයිනස් පැත්තට රන් යන්න. මම මයිනස් පැත්තට අරන් ගිහිල්ලා නැවතත් මගේ ඔඩියෝ එක ප්ලේ කරනවා. ඉතින් දැන් ඔයාලා දකින්න ඇති චිප්මන් වොයිස් එක වගේම අපිට පුළුවන් මේ වොයිස් එක ඩීප් කර ටිකක් සිනමැටික් වගේ ෆිල්ම් වල ඉන්ට්‍රෝ එක වගේ லுක් එකක් ගන්න. ඉතින් මම හිතනවා අද කතා කරපු ටියුටෝරියල් එක ඔයාලට ගොඩක් ඉන්ට්‍රෙස්ටිං වෙන්න ඇති කියලා. ප්‍රධාන වශයෙන් අද කතා කරපු වොයිස් දෙක ඔයාලට ගොඩක් හොඳට තේරෙන්න ඇති කියලා. වොයිස් එක ඩීප් කරන්නේ සහ චිප්මන් වොයිස් එක ගන්න කොහොමද කියලා. ඉතින් මේකට කරන් තිබ්බේ ඔයාලා දකින්න ඇති සිම්පල් ඔඩියෝ ඉෆෙක්ට් එකක් විතර දාන්න තිබ්බේ. ඉතින් අද මේ කතා කරපු ටියුටෝරියල් එක ගැන ඔයාගේ අදහස අනිවාර්යෙන් පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මීට අමතරව වෙනක් ඔප්ෂන් ඔයාලට දන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට මම නැවතත් මතක් කරනවා තාමත් අපේ SL Creator YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe set වෙන්න. සහ ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් මේ වගේ තව brand new episode එකක් අරන් එනකම් මම sign out වෙනවා. මම පසුඳ හිටියා රච්චි. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.